Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් පළවෙනි රතුපට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අලුත්ම update ඔයාලටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. සියලුම සුබ දවසක් සියලුම දෙනාට. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ invisible technician අරගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ සුපිරිම වැඩක් ගැන. ඒක තමයි ඔයාගේ ෆෝන් එකේ ඔයා දන්නවා airplane mode කියලා option එකක් තියෙනවා. මේක දාපුවහම ඔයාගේ ෆෝන් එකට signal එන්නේ නැහැ. ඔයාට ඉන්ටර්නෙට් එකට යන්නත් බෑ. කිසිම දෙයක් කරන්න බෑ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ දේ භාවිතා කරලා කොහොමද data නැතුව ඉන්ටර්නෙට් එකට යන්නේ කියලා තමයි කතා කරන්න යන්නේ. ඉතින් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයාලා ඉස්සරහට කරද්දී අනිවාර්යෙන් සුපිරි වැඩක්. වීඩියෝට කැමති නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. නොදන්න දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා අපිට සපෝට් එකක් දෙන්න. අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහාට උඩට subscribe button එක තියෙනවා. click කරලා අපිව subscribe කරන්න. අපි දාන වීඩියෝ ඔයාලටම ගෙන්න ගන්න subscribe button එකට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරන්න. හරි අපි යන් වැඩේ කොහොමද කරන්න කියලා බලන්න. ඔයාලට පේනවා දැන් data on කරලා තියෙන මගේ phone එකේ. දැන් ඕන විදිහට අපිට internet යන්න පුළුවන්. airplane mode එක on කරපු ගමන් මේ ඔක්කොම ටික close වෙනවා. data නැහැ මොකුත් නැහැ. අපිට internet යන්න බෑ. අපි දැන් ගිහින් බලමු normal එකේ යන්න පුළුවන්ද කියලා. ඔයාලට පේනවා යන්න බෑ. airplane mode එක දාලා තියද්දි phone එකේ internet යන්න බෑ. ඉතින් අපි බලමු දැන් කොහොමද internet යන්නේ කියලා. ඔයාගේ data කැපෙන්නේ නැතුව airplane mode එක දාලා data on කරන්නේ නැතුව wifi on කරන්නේ නැතුව කොහොමද internet යන්නේ කියලා බලමු. ඉතින් දැන් ඔයාගේ phone එකේ airplane mode එක on කරන්න ඕනේ. on කරලා ඉවරනම් පස්සේ ඔයා යන්න ඔයාගේ dial pad එකට. ඩයල් පෑඩ් එකට ගියන් පස්සේ මම මේ කියන කෝඩ් එක ඔයා මේකේ ටයිප් කරන්න ඕන. මේක එක ෆෝන් එකකින් වෙනස් වෙන්න පුළුවන්. ෆෝන් එකට මම ඊයේ වීඩියෝ එකක් දැම්මා. ඔයා අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. ඒකේ තියෙනවා ඔයාලගේ තියෙන මොන ෆෝන් එක වුණත් මේ කෝඩ්ස් ඔක්කොම තියෙනවා ඒ වීඩියෝ එකේ. අනිවාර්යෙන් ඒක බලන්න. මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන ලින්ක් එක එතනින් ගිහින් ඔයාලට බලන්න පුළුවන් ඊයේ දාපු වීඩියෝ එක. ඉතින් ඩයල් පෑඩ් එක ඕපන් කරන් පස්සේ මේ කෝඩ් එක ගහන්න. තරුවයි # 46යි 36යි තරුවයි තරුව. හරි මේක ගහපුවාම මේ විදිහට එනවා ඔයාට ෆෝන් ඉන්ෆර්මේෂන් මෙනු එකක්. මේක ඔයාගේ අනිවාර්යෙන් එන්න ඕන ඔයාගේ ෆෝන් එකට. ආවේ නැත්නම් මම අර කියපු වීඩියෝ එක බලන්න. එකෙන් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකේ මොඩල් එකට ගැලපෙන මේ කෝඩ් එක හොයාගන්න පුළුවන්. ඉතින් මෙහෙම මේ මෙනු එක ඕපන් වුණාන් පස්සේ උඩින්ම තියෙන ෆෝන් ඉන්ෆර්මේෂන් කියලා ඔප්ෂන් එකක්. මේක ඔයා ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ මේ විදිහට පල්ලෙහාට යද්දි තියෙනවා මුලින්ම turn on radio කියලා ඔප්ෂන් එකක්. මේක ඔයා on කරන්න ඕනේ. දැනටම ඒක off කරලා තින්නේ. මේක ක්ලික් කරපුවම තමයි on වෙන්නේ. ඉතින් මේ පෙන්නන විදිහේ බටන් එකක් තමයි මගේ දැන් පෙන්වන්නේ. ඔයාගේ මේ වෙනස් වෙන්න පුළුවන් ටික් එකක් දාන්න එන්න පුළුවන්. ඉතින් ඒ ටික් එක on කරන්න නැත්නම් මේ වගේ බටන් එකක් තිබුණොත් බටන් එක on කරන්න. turn on radio මේ radio කියලා මේ ඇති අනිවාර්යෙන් ඒක on කරන්න. හරි ඔයාලට පේනවා දැන් on වුණා. ඊට පස්සේ back කරන්න. හරි ඔයා දැක්කා ඉස්සරලා අපිට යන්න බැරුව තිබ්බේ. දැනුත් airplane mode එක අපි on කරලා තියෙන data on වෙලා නැහැ, wifi on වෙලා නැහැ, කිසි දෙයක් on වෙලා නැහැ. ඔයාලට පේනවා. ඉතින් ඔයා දැන් ගිහින් බලන්න ඉන්ටර්නෙට් එකට යන්න පුළුවන්ද කියලා. මට පේනවා යටින් online වැටලා තියෙනවා. මේ විදිහට වීඩියෝ පෙන්නනවා. data on කරලා නැහැ, කිසිම දෙයක් කරලා නැහැ මේකේ. ෆිල්ම් වීඩියෝ වලට යනවා. අපි බලමු වීඩියෝ ප්ලේ කරලා. ඔයාලට පේන මේ විදිහට වීඩියෝ ප්ලේ වෙන හැම එකක්ම ඔන්ලයින් ඉන්නේ දැන්. ඔන්ලයින් ඕන දෙයක් වලට යූස් කරන්න පුළුවන් airplane mode එකේ. මේකේ data අනිවාර්ය නැහැ, data අවශ්‍ය නැහැ. ඉතින් මං හිතනවා නොදන්න දෙයක් දැනගන්න නැති කියලා. ඉතින් අද කතා කරේ සුපිරිම වැඩක්. ඔයා අනිවාර්යෙන් මේ දේ නොදන්නවා වෙන්න පුළුවන්. දන්නේ නැතුව ඇති අනිවාර්යෙන්. ඉතින් යාළුවෙක්ට මේ දේ දැනගන්න වටිනවා කියලා හිතනවා නම් ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න. ඒ වගේම අනිවාර්යෙන් මේකට ලයික් එකක් දාලා අපිට සපෝට් කරන්න. එහෙනම් තවත් මේ වගේ හොඳ වීඩියෝ එකක් හෙට ලැබුණාට subscribe button එක තියෙනවා. click කරලා අපි subscribe කරන්න. අපි මේ වගේ වීඩියෝ එකක් දාපුවම මම ඔයාලට ගෙන්න ගන්න. subscribe button එකට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරන්න. එහෙනම් තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකක් අපි හෙටත් හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්. අපි invisible technician.